හොඳයි සබ්නෙටින් ගැන ඉගෙන ගත්තට පස්සේ අපි ඒක තවදුරටත් හොඳට ඉගෙන ගන්න අපි පොඩි උදාහරණ ටිකක් කරමු. හරි? මේ උදාහරණ ටික කරපුවම ඔයගොල්ලන්ට මම හිතනවා සබ්නෙටින් කියන්නේ මොකක්ද කියන එක වඩා හොඳින් අවබෝධ වෙයි කියලා. right. පළවෙනි ප්‍රශ්නේ දීලා තියෙන්නේ එක්තරා ආයතනයකට 4.0.0.0 යන IP ලිපිනය ලබා දී ඇත. ඒට අදාළ සබ්නෙට් මාස්ක් එක ලෙස 255.255.255.0 ලබා දී ඇත්නම් ඔබට සෑදිය හැකි ජාල ගණන සහ එක ජාලයකට ලැබෙන IP ලිපින ගණන සොයන්න. හරි? මේ වගේ ප්‍රශ්න සාමාන්‍යයෙන් එනවා බහුවර්ණ වලට. හරි? මේ වගේ රචනා ප්‍රශ්න වලට නම් එන්නේ නැති ව්‍යුහගත වලටත් එයි සමහර විට. right? අපි බලමු මේ ප්‍රශ්නේ කොහොමද කරන්නේ කියලා. right. දීලා දෙන IP address එක තමයි 4. අපි පෑනේ size එක වෙනස් කරගමු. right. දීලා දෙන IP address එක තමයි 4.0.0.0. හරි? ඔයගොල්ලෝ දන්නවා මේක මොන ක්ලාස් එකේ IP address එකක්ද? මේක ඇවිල්ලා class A IP address එකක්. හරි? class A IP address එකක subnet mask එක මොකක්ද? default subnet mask එක. අපි දන්නවා 255.0.0.0. හරි? right. පොඩ්ඩක් ඉන්න call එකක් එනවා. right. එතකොට default subnet mask එක මේක. නමුත් අපිට ප්‍රශ්නේ කියලා තියෙන්නේ subnet mask එක කියලා 255.255.255.0 ගන්න කියලා. හරි? ඒ කියන්නේ මෙයා custom subnet mask එකක් තමයි මෙතන අරගෙන තියෙන්නේ. හරි? 255.255.255.0. right? right. දැන් අපිට කියනවා මේකේ network කීයක් හදන්න පුළුවන්ද? එක network එකකට hostලා කීයක් ඉන්නවද කියලා. හරි? right. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා network ගාන බලන්නේ අපි host පැත්තෙන් වැඩිපුර network පැත්තට ගත්ත bit ගාන. හරි? දැන් ඔයගොල්ලන්ට පේනවා default subnet mask එකට වඩා හරි? මම මෙතනින් ඉරක් ගහන්නම් ඒක වෙන් කරන්න. bit 16ක් network පැත්තට අරන් තියෙනවා. හරි? මං කිව්වා එකේ ඒවා පෙළිය network බිඳුවේ ඒවා ටික host. හරි? එතකොට බලන්න bit 16ක් network පැත්තට අරන් තියෙනවා. මම මේ 10 පාදෙන් ලියලා තියෙන ඔයගොල්ලෝ දන්නවා මේ 255 කියන්නේ binary වලින් ලිව්වොත් මෙන්න මේ වගේ. හරි? එතකොට එකේ ඒවා 8ක්. මෙතනක් තියෙන්නේ එකේ ඒවා 8ක්. මෙන්න මේ වගේ. 1 2 3 4. ඊට පස්සේ බිඳු ඒවා 8ක් තියෙනවා මෙන්න මේ වගේ. හරි? 2 3 4. හරි. ඊට පස්සේ දැන් ඔන්න network පැත්තට වැඩිපුර කොච්චරක් අරන් තියෙනවද? network පැත්තට bit 16ක් අරන් තියෙනවා. හරි? host part එක, ඒ කියන්නේ බිඳු ඒවා කීයක් තියෙනවද? host part එකට bit 8ක් තියෙනවා. හරි? එතකොට මේකේ network කීයක් හදන්න පුළුවන්ද? network හදන්න පුළුවන් අපි දන්නවා 2/16ක්. හරි? 2/16ක් network හදන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක calculate කරන්න අවශ්‍ය නැහැ. විභාගෙදී මෙහෙම තිබ්බත් මං හිතන්නේ ලකුණු දෙයි. මොකද 2/16 කියන එක decimal වලට හරවලා ලියන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ගාන හදන්න අවශ්‍ය නැහැ. එක network එකකට hostලා ඉන්නවා 2/8ක්. හේතුව තමයි host part එකට subnet එකේ බිඳු 8ක් තියෙනවා. හරි? 2/8යි කියන්නේ 256යි. නමුත් සඵල වශයෙන් අපිට භාවිත කරන්න පුළුවන් IP address සංඛ්‍යාව මේකෙන් දෙකක් අඩු කරන්න ඕනේ. හේතුව තමයි network IP එකයි broadcast IP එකයි අඩු කරපුවාම සඵල IP ගණන 254යි. හරි? එතකොට අපිට network දෙකේ 16ක් හදන්න පුළුවන්. එක network එකකට hostලා 254ක් ඉන්නවා. හරි? එතකොට මේ ප්‍රශ්නේ බලන්න අපි default subnet mask එක අරගත්තා. class A default subnet mask එක. ඊට පස්සේ අපිට වෙනස් කරලා දීපු custom subnet mask එක ගත්තා. අරගෙන බැලුවා bits කීයක් network පැත්තට අරන් තියනවද? host පැත්තට bit කීයක් ඉතුරු වෙලා තියෙනවද කියලා. හරි? ඒ අනුව අපි network ගානයි host ගානයි ගණන් හැදුවා. හරි? එතකොට මේ ප්‍රශ්නෙට උත්තරේ ඔන්න ඔය විදිහට තමයි හදන්නේ. right? right. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු තවත් මේ වගේ එක උදාහරණයක්. මේක තේරුම් නැති තැනක් තියෙනවා නම් ඔයගොල්ලෝ පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. right?